ඔවුන්ට රට බංකොලොත් කරලා ස්වාධීන වෙලා ඉන්නවා. දිනන්න බෑ. ඒ අයගේ එක බලාපොරොත්තුව සජිත් ප්‍රේමදාස පරාජය කෙරුවා. රනිල් වික්‍රමසිංහ ආණ්ඩු කාලේ එතුමා කමිටුවක්පත් කෙරුවා දූෂණය ගැන හොයන්න. ඒකේ ප්‍රධාන තන්තුරක් දැරුවේ ඔය නතුමාලිනේ. මොකද්ද ගත්තේ පියවර? පියවරක් ගත්තද? කිසිම පියවරක් ගත්තේ නැහැ. අනුර දිසානායකතුමා පාටත් වේ දූෂණ නැහැ කියලා කිව්වට දැන් ඒගොල්ලනුත් මේ ඇමතිකන් දරපු කට්ටිය. ජන්දික කුමාරතුංග මැතිණිය යටතේ කෘෂිකර්ම ඇමතික ලංකාවේ විශාලම පුළුල් අමාත්‍යාංශයක. එතුමාට කෘෂිකර්ම, පශු සම්පත්, ඉඩම්, වාරි මාර්ග මේ ඔක්කොම එතුමාට දී දීලා තිබුණේ. එතුමාලා කරපු දේවල් මොනවද? අපි දේශපාලනය කරපු නැති අය, අපි අපි අලුත් අය. එහෙම කියන්න පුළුවන් කමක් නැහැ. අපිට සෑහෙන විශ්වාසයක් තියෙනවා මේ මැතිවරණයේදී තැපැල් ඡන්දයත් සජිත් ප්‍රේමදාස මැතිතුමා ජයග්‍රහණය කරනවා. ඒ කියන්නේ කිසිම සැකයක් නැහැ. ඒ වගේම රට පුරාම සමස්තය බැලුවහම NPP එකට ජයග්‍රහණය කිරීමට කිසිම අවකාශයක් නැහැ. අපේ ඡන්ද ව්‍යාපාරය හිමින් උඩට යනවා. තවත් සති 3කට ආසන්න කාලයක් තියෙනවා මේ මැතිවරණය. මේ මැතිවරණේ තාම මැද ඉන්නේ අපි. ඒ නිසා මැතිවරණයක් මැද මේ 22 වෙනිදා උදෑසන අපි දකින ප්‍රතිඵලය ගැන අනාවැකි කීම නුසුදුසු දෙයක්. සමහර වෙලාවට දැන් කියනවා සමහර පක්ෂ දිනලා. දැන් ජනතා විමුක්ති පෙරමුණ ගැන කිව්වම කියනවා දිනලා කියලා. දැන් මගේ දැනීම හැටියට අංක ගණිතය දන්න අපි 3/3 ජනතා විමුක්ති පෙරමුණ පෞගිය මැතිවරණයේදී ගත්ත ඡන්ද සංඛ්‍යාව. අපි කියන්නේ දැන් 3/3 කියලා. ඇත්ත කියන්නේ වැඩි වෙලා තියෙනවා අපේ හැමෝම. හැබැයි 3/3 51 දක්වාගේ ඉන්න ඕන. 48ක් ඡන්ද එකතු කරගන්න. මේ මුළු කොට්ටාස ඔක්කොගෙම 48ක් ඡන්ද තියෙනවා නම් තව එකතු කරගෙන 51 දක්වා යනවා නම් කවදාකවත් මේ වගේ රැස්වීමක් අපිට කරන්න බෑ. ඇයි? 48ම එහෙ ගියාම අපිට ඉතුරු වෙච්ච නැහැ. බය වෙන්න එපා. 90ක් ගෙදර ඉන්නේ. හැබැයි මේ 90ම ඡන්ද ගන්න ගිහිල්ලා ගෑස් සිලින්ඩරේ ඉස්සරහ අපිට